राइट गुड इवनिंग दर्गुणे गुलाबताल हेमोटम वासनावंत प्रीतिमा शुभ संध्या अद 2021 हप्तनि मासे 6 वेनिदा गुलाबताल एक साक्षात्कार करन्न तियेन्ने संख्या रटा पाठमे गणन संख्या रटा पाठमे एक दो अभ्यास ओगोल्लो साक्षात्कार करा किला ओगोल्लोम किव्वा ईट पस्से 14 3 अभ्यासय अड़पाड़ बलागन चेक कर साक्षा कर दाहत्र तुण अभ्यास अलते कटे पड़ा बलागन अदंड बलागन दिन दर्शन ऊ जनवरी मसे पिटु पहाते राहत रूपे दैक्वे दिन दर्शन तिविच जनवरी मसे कोलय पहात रूपे दैक्वेनो यही दैक्न संख्यातरीन प्रथमक संख्या वट रौम कदिन्न संयुक्त संख्या वट त्रिकोण कदिन्न राइट दिनदर्शन अदिन्न राइट एक प्रथमक संख्या वट रौमक अदिन्न प्रथमक संख्या कील कियन्ने साधक देखा वितरत्तीन संख्या साधक देखा वितरत्तीन संख्या प्रथमक संख्या देखा देखता देखे साधक गाता हम देखे एक बेदनो देखे बेदनो साधक देखा है तीन तुण गाता हम एक बेदनो तुण बेदनो तुण एक बेदनो तुण तुण बेदनो साधक देखा है तीन कई देखा है साधक देखा है तीन तुण ए हाथर गाता हम एक बेदनो देखे बेदनो हाथर एम बेदनो हाथर एक बेदनो हाथर आई हाथर देखे बेदो हम देखा ही हाथर हाथर एम बेदो हम एक साधक तुण तीन साधक देखने वैडी नहीं संयुक्त संख्या गाने की अन्नी त्रिकोण प्रथमक संख्या वट रौम कदिन्न संयुक्त संख्या वट त्रिकोण कदिन्न एक साधक एक प्रथमक संख्या बुद्धि में संयुक्त संख्या बुद्धि में देखट साधक देख आती है प्रथमक संख्या रौम कदिन तुनट साधक देखा है प्रथमक संख्या हतर साधक देखट वड़ा तीन संयुक्त संख्या त्रिकोण कदिन पहाट साधक देखा है पहाट साधक देखा तीन पहिंबेदन त्रिकोण प्रथमक संख्या हाट हाकेदन देखेदन तुनेम वेदन साधक देखट वैडी संयुक्त संख्या त्रिकोण दी हाथ एक बेदन हाथ एम बेदन साधक देखा है प्रथमक संख्या अट एक बेदन देखे बेदन हाथ एम बेदन साधक देखट वैडी संयुक्त संख्या नमय एक बेदन तुनेम बेदनो नमेन बेदनो साधक देखट वैडी संयुक्त संख्या दहाय एकेम बेदनो देखेम बेदनो पहेम बेदनो साधक देखट वैडी संयुक्त संख्या
එකොළහා එකෙන් බෙදෙනවා එකොළහෙන් බෙදෙනවා වෙන කිසි ගාණකින් බෙදෙන්නේ නැහැ ප්‍රථමක සංඛ්‍යාවක් රවුමක් අදින්නේ 12 එකෙන් බෙදෙනවා දෙකෙන් බෙදෙනවා තුනෙන් බෙදෙනවා ගොඩක් අඩක් වලින් බෙදෙනවා සාධක දෙකට වැඩි සංයුත සංඛ්‍යාවක් 13 එකෙන් බෙදෙනවා 13ෙන් බෙදෙනවා වෙන මොනවත් බෙදෙන්නේ නැහැ ප්‍රථමක සංඛ්‍යාවක් 14 එකෙන් බෙදෙනවා දෙකෙන් බෙදෙනවා හතෙන් බෙදෙනවා සාධක දෙකට වැඩි ප්‍රථමක නෙමෙයි සංයුත සංඛ්‍යාව 15 එකෙන් බෙදෙනවා තුනෙන් බෙදෙනවා පහෙන් බෙදෙනවා සාධක දෙකට වැඩි සංයුත සංඛ්‍යාව 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 24 25 26 27 28 29 30 31 32 33 34 35 36 37 38 39 40 41 42 43 44 45 46 47 48 49 50 51 52 53 54 55 56 57 58 59 60 राइट दस है ये साधक देखने वाली है कैम्बे देनो देखे कैम्बे देनो खातर कैम्बे देनो नहीं दे संयुक्त संख्या वा दाह हाथ है एक कैम्बे देनो दाह हाथ कैम्बे देनो प्रथम का संख्या वा दाह हाथ है एक कैम्बे देनो देखे कैम्बे देनो तूने कैम्बे देनो दहाट संयुत संख्या दहनमे एक बेदेनो दहनमे बेदेनो संख्या देखे नुई बेदेने प्रथमक संख्या प्रथमक संख्या राउ मक्का दिने विस एक बेदेनो देखे बेदेनो हाथर बेदेनो ने සංයත සංඛ්‍යාව 21 එකෙන් බෙදෙනවා තුනෙන් බෙදෙනවා හතෙන් බෙදෙනවා සංයත සංඛ්‍යාව 22 එකෙන් බෙදෙනවා දෙකෙන් බෙදෙනවා 11ෙන් බෙදෙනවා ප්‍රථමක සංඛ්‍යාව ප්‍රථමක සංඛ්‍යාව ත්‍රිකෝණ මේවා සංයත සංඛ්‍යානේ ත්‍රිකෝණ අදින්නේ සංයත සංඛ්‍යා මෙයා සංයත සංඛ්‍යා සංයුත සංඛ්‍යාව ත්‍රිකෝණ අදින්නේ මෙයා ප්‍රථමක මෙයා සංයුත මෙයා සංයුත සංයුත නම් ත්‍රිකෝණ 23 එකෙන් බෙදෙනවා 23 එකෙන් බෙදෙනවා දෙකෙන් බෙදෙන්නේ ප්‍රථමක සංඛ්‍යාව 24 එකෙන් බෙදෙනවා දෙකෙන් බෙදෙනවා තුනෙන් බෙදෙනවා සංයුත සංඛ්‍යාව ත්‍රිකෝණයක් අදින්නේ 25 එකෙන් බෙදෙනවා පහෙන් බෙදෙනවා 25ෙන් බෙදෙනවා සංයුත සංඛ්‍යාව 26 එකෙන් බෙදෙනවා දෙකෙන් බෙදෙනවා 13ෙන් බෙදෙනවා 26ෙන් බෙදෙනවා සාධක දෙකට වැඩි සංයුත සංඛ්‍යාව 27 එකෙන් බෙදෙනවා තුනෙන් බෙදෙනවා තුන් වරක් 9නේ 9ෙන් බෙදෙනවා සාධක දෙකට වැඩි සංයුත සංඛ්‍යාව 28 එකෙන් බෙදෙනවා දෙකෙන් බෙදෙනවා හතරෙන් බෙදෙනවා හතෙන් බෙදෙනවානේ සංයුත සංඛ්‍යාව 29 එකෙන් බෙදෙනවා 29 එකෙන් බෙදෙනවා වෙන මොනක් අක් බෙදෙන්නේ නැහැ ප්‍රථමක සංඛ්‍යාව 30 එකෙන් බෙදෙනවා දෙකෙන් බෙදෙනවා තුනෙන් බෙදෙනවා සංයුත සංඛ්‍යාව විසිනමය රවුමක්නේ ත්‍රිය ත්‍රිකෝණය විසිනමය රවුමක් ත්‍රිය ත්‍රිකෝණය රයිට් වැරදි වෙන්නේ වෙනනේ
ප්‍රථමක සංඛ්‍යාව වලට ප්‍රථම සංඛ්‍යා පැත්තට යා කරන්න ඕන සංයුත සංඛ්‍යාව වලට සංයුත සංඛ්‍යා පැත්තට යා කරන්න ඕන සංයුත සංඛ්‍යා ප්‍රථමක සංඛ්‍යා සාධක දෙකට වැඩි නම් සංයුත සංඛ්‍යා සාධක දෙක නම් ප්‍රථමක සංඛ්‍යා 33 එකෙන් බෙදෙනවා 3ෙන් බෙදෙනවා 3 වරක් 11 11ෙන් බෙදෙනවා සාධක දෙකට වැඩි සංයුත සංඛ්‍යාව 35 එකෙන් බෙදෙනවා 5ෙන් බෙදෙනවා 7ෙන් බෙදෙනවා සාධක දෙකට වැඩි සංයුත සංඛ්‍යාව 37 එකෙන් බෙදෙනවා 37ෙන් බෙදෙනවා වෙන මොකකින්වත් බෙදෙන්නේ නැහැ සාධක දෙකයි තියෙන්නේ ප්‍රථමක සංඛ්‍යාව ඊපස්සේ 38 එකෙන් බෙදෙනවා දෙකෙන් බෙදෙනවා 19 එකෙන් බෙදෙනවා 38 එකෙන් බෙදෙනවා සාධක දෙකට වැඩි සංයුත සංඛ්‍යාව 39 එකෙන් බෙදෙනවා 3ෙන් බෙදෙනවා 3ෙන් බෙදුවම 13 39 එකෙන් බෙදෙනවා සාධක දෙකට වැඩි සංයුත සංඛ්‍යාව 41 එකෙන් බෙදෙනවා 41ෙන් බෙදෙනවා සාධක දෙකයි තියෙන්නේ ප්‍රථමක සංඛ්‍යාව 51 එකෙන් බෙදෙනවා 3ෙන් බෙදෙනවා බලන්න 51 3ෙන් බෙදෙනවා 3 වරක් 3යි 2ක් ඉතිරි 3 වරක් 7යි 17ෙන් බෙදුවම 3යි සාධක දෙකට වැඩි සංයුත සංඛ්‍යාව 53 ප්‍රථමක සංඛ්‍යාව 53 ප්‍රථමක සංඛ්‍යාව right ඊපස්සේ ප්‍රශ්න අංක 3 ප්‍රශ්න අංක 3 ප්‍රශ්න අංක 3ෙන් අහන්නේ අනුයාත කියන වචනේ මම එදත් මතක් කරා අනුයාත කියන්නේ එක ළඟ අනුයාත කියලා කියන්නේ එක ළඟ අනුයාත කියලා කියන්නේ එක ළඟ අනුයාත ප්‍රථමක සංඛ්‍යා යොදලා ලියන්න අනුයාත ප්‍රථමක සංඛ්‍යා අපි දන්න ප්‍රථමක සංඛ්‍යා ටිකක් ලියන්න යනවා දෙක තුන පහ හත එකොළහ දහතුන ඕමන තව තියෙනවා අනේ අනුයාත ප්‍රථම සංඛ්‍යන එක ළඟ තියෙනවා අනුයාත ප්‍රථමක සංඛ්‍යා යුගලය එක ළඟ තියෙන දෙකයි තුන දෙක තුන අනුයාත ප්‍රථම සංඛ්‍යා එක ළඟ තියෙන දෙකයි තුන අනුයාත ගන්න එක ළඟ තියෙන ප්‍රථම සංඛ්‍යා වලින් දෙකයි තුන එක ළඟ තියෙන ප්‍රථම සංඛ්‍යා වලය දෙකයි තුන right පස්සේ අනුයාත සංයුත සංඛ්‍යා යුගලයක් ලියන්න මේක අනුයාත සංයුත සංඛ්‍යා දෙක 4 6 8 9 10 ඔහොමනේ නේ සංයුත සංඛ්‍යා
සාධක දෙකට වැඩි හැම සංඛ්‍යාවක් ටිකක් ලියාගත්තම ලේසි වැඩක් කරන්න එහෙමයි සන්නු සංඛ්‍යා ටිකක් ලියලා ඊට පස්සේ ඒකෙන් උත්තරේ තෝරනවා අනුයාත අනුයාත සංයුත සංඛ්‍යා යුගලය එක ළඟ තියෙනවා 4 6 එක ළඟ නෙවෙයි 6 8යි නෑ 8යි 9යි එක ළඟ 8 සහ 9 කමාව 9 සහ 10 එකත් එක ළඟ 9 සහ 10 එක ළඟ තියෙනවා 8යි 9යි එක ළඟ 9යි 10යි එක ළඟ අනුයාත කියන්නේ එක ළඟ තියෙන පතනම සංඛ්‍යා එක ළඟ තියෙන සමචතුරස් සංඛ්‍යා අනුයාත සංයුත සංඛ්‍යා අනුයාත සංයුත සංඛ්‍යා එක ළඟ තියෙන සංයුත සංඛ්‍යා 8යි 9යි එක ළඟ 9යි 10යි එක ළඟ අනුයාත සංයුත සංඛ්‍යා ප්‍රශ්න අංක 4 එකක් 10ක් අතර සංඛ්‍යා වලින් ප්‍රථමක සංඛ්‍යා නොවන ඔත්තේ සංඛ්‍යා එකක් 10ක් අතර ප්‍රථමක සංඛ්‍යා ටික ලියාගමු 2 3 5 7 ඔය තමයි 1ක් 10ක් අතර ප්‍රථමක සංඛ්‍යා මට සාධක 2 ඇති ඉන්නේ මේ ළමෙක් වැඩ කරන හැටි 2 3 5 7 ඔත්තේ සංඛ්‍යා නොවන ඒවා මේක ඔත්තේ සංඛ්‍යාවක් ඒක ගන්න බෑ මේකත් ඔත්තේ සංඛ්‍යාවක් ඒක ගන්න බෑ මේකත් ඔත්තේ සංඛ්‍යාවක් ඒක ගන්න බෑ එන මේ ඔත්තේ සංඛ්‍යාවක් නෙවෙයි ඔත්තේ සංඛ්‍යාවක් නොවන ඔත්තේ සංඛ්‍යාවක් නොවන ප්‍රථමක සංඛ්‍යාව ඔත්තේ සංඛ්‍යාවක් නොවන ප්‍රථමක සංඛ්‍යාව දෙකේ ඉලක්කම ඔත්තේ සංඛ්‍යාවක් නොවන ප්‍රථමක සංඛ්‍යාව දෙකේ ඉලක්කම අනිත් ඔක්කොම ඔත්තේ සංඛ්‍යා තුන ඉලක්කම ඔත්තේ සංඛ්‍යාව පහ ඔත්තේ සංඛ්‍යාව හත ඔත්තේ සංඛ්‍යාව ඔත්තේ සංඛ්‍යාවක් නොවන දෙකේ ඉලක්ක සංඛ්‍යාවක් නේ ඉරට්ටේ සංඛ්‍යාවක් කරන ප්‍රථම සංඛ්‍යාව දෙකේ ඉලක්කම රයිට් ඊට පස්සේ ප්‍රශ්න අංක 5 130 වන ප්‍රථමක සංඛ්‍යා යුගල සොයා ලියන්න අපි දන්න ප්‍රථම සංඛ්‍යා ටික ලියන් යනවා ඊට පස්සේ තමයි හොයන්නේ නේද හොයන්න බෑ වැඩක් කරන්න හරි පුරුදු වෙන්න ඕන ප්‍රශ්න අංක 5 ප්‍රශ්න අංක 5 ප්‍රථමක සංඛ්‍යා ටික ලියන් යනවා 2 3 5 7 11 13 17 19 23 27 29 ඔහම ඉතින් ප්‍රථම සංඛ්‍යා 1 ඉඳලා 30 දක්වා ඔච්චරයි තියෙන්නේ ඔක්කොම ටික ලියුවා 1යි 30යි අතර තියෙන ප්‍රථම සංඛ්‍යා ඔයගොල්ලෝත් ඒකම කරගන්නවා ඒකයි කියලා දෙන්නේ බලන් ඉන්න නෙමෙයි දන්නේ නැති අයට කරගන්න තමයි කියලා දෙන්නේ 1යි 30 අතර තියෙන ප්‍රථම සංඛ්‍යා 2 3 5 7 11 13 17 19 23 27 29 දැන් එකතුව 30ක් කෙනේ හොයමු 27 ගන්න බෑ වැරදි 27 3ෙන් වැදෙනවා 27 බෑ 27 බෑ බලමු 2ත් එක්ක 30ක් කෙනෙක් නැහැ 3ත් එක්කත් නැහැ 5ත් එක්කත් නැහැ 7ත් එක්ක තියෙනවා 7යි 23 23යි 7යි එකතු කරාම 30යි 23යි 7යි 30යි ඊළඟට 11යි 19යි එකතු කරාම 11යි 19යි 9 1යි 10යි බිඳ 1ක් විතරයි 1 1යි 2යි 1යි 3යි 1ක් 30යි තව 13යි 17යි ගන්න පුළුවන් 13යි 17යි 7යි 3යි 10යි බිඳ 1ක් විතරයි 1 1යි 2යි 1යි 3යි 13යි 17යි 30යි 13යි 17යි එකතුව 30යි එහෙනම් එකතුව 30ක් වෙන ඔත්තේ සංඛ්‍යා දැන් පැහැදිලි එකතුව 30ක් වෙන ඔත්තේ සංඛ්‍යා මොනවාද දැන් ළමයෙක් උත්තර හොයන්නේ ඇති මේවා ලියාගෙන මේ විදිහ පොන්චි ළමයි ගන්න විදිය මේ වැඩ කරන විදිය ඔයගොල්ලෝ මේ ක්‍රම කියලා දුන්නා ඔයගොල්ලොත් මට අනුගත වෙන්න ඕන හරිද මට බෑයි කියලා අතාරින්නේ නැහැ හැමෝටම පුළුවන් බැරි නෑ උත්සාහවන්ත වෙන්න ඕන උත්සාහය උත්සාහය තමයි අපි අනාගතේ රඳාපවතින උත්සාහය මත වැඩි වෙලාවක් වැඩ කරන්න ඕන කම්මැලි වුණොත් මොකද කරන්න බෑ කම්මැලි බෑ කම්මැලි නෑ වැඩ පුළුවන් එහෙමයි හෙට වැඩ කරන්න පස්සේ වැඩ කරන්න කියලා වැඩ පස්සට කල් දාන්නේ
කම්මැලි නොවී වැඩ කරාට මහන්සි ගන්න ඕන. අද අද හොඳට වැඩ කරොත් හෙට තව හොඳ වෙනවා. අද නිදාගත්තොත් හෙට දවසත් ඉවරයි. හරි? එහෙනම් එකතුව 30ක් කළොත් සංඛ්‍යා. එකතුව 30ක් වන ප්‍රථමක සංඛ්‍යානේ. ප්‍රථමක සංඛ්‍යා. එකතුව 30ක් වන ප්‍රථම සංඛ්‍යා 23 සහ 7. 23 සහ 7. එකක් 23 සහ 7. එකතුව 30ක් කරන 23යි 7යි 30යි 11යි 19යි 30යි 23යි 7යි 30යි එකතුව 30ක් වන ප්‍රථමක සංඛ්‍යා 23 සහ 7 ඊළඟට 11 සහ 19 11 සහ 19 ආයේ 13 සහ 17 13 සහ 17 වරද්දල ගානක් කරලා තියෙනවා 11 14 3 අභ්‍යාසය 4 වෙනි ගාන වැරදිනේ මම උත්තර ලියද්දි වැරදි ගාන යන්නේ 1 10ත් 4 සංඛ්‍යා වලින් ප්‍රථමක සංඛ්‍යාවක් නොවන ඔත්තේ සංඛ්‍යාව කොහොමද प्रथम संख्या हतर संख्या एक दहायातर संख्यावली एक दहायातर संख्या देख तुन हतर पहा हाय අත 8 9 1 10ත් අතර සංඛ්‍යා 1 ගන්න බෑනේ 2 3 4 5 6 7 8 9 මේ 1යි 10 අතර සංඛ්‍යා 1යි 10 අතර සංඛ්‍යා වලින් 1යි 10 අතර සංඛ්‍යා වලින් ප්‍රථමක සංඛ්‍යාවක් නොවන ප්‍රථමක සංඛ්‍යාවක් නොවන ඔත්තේ සංඛ්‍යාව දැන් ප්‍රථමක සංඛ්‍යාව තෝරමු 2 ප්‍රථමක සංඛ්‍යාව 3 ප්‍රථමක සංඛ්‍යාව 5 ප්‍රථමක සංඛ්‍යාව 7 ප්‍රථමක සංඛ්‍යාව දැන් ඉතුරුනේ මොනවේ 4 6 8 9 මෙයා ඉරට්ටේ මෙයා ඉරට්ටේ ඔයත් ඉරට්ටේ මෙයා ඔත්තේ ප්‍රථමක සංඛ්‍යාවක් නොවන ඔත්තේ සංඛ්‍යාව මොකද්ද 9නේ ප්‍රථමක සංඛ්‍යාවක් නොවන ඔත්තේ සංඛ්‍යාව 9 හරි උත්තරේ 9 තේරණය අත උස්සන්නේ තමන්ට එක තේරණය අත උස්සන්න right ප්‍රථමක සංඛ්‍යාවක් මේ මේ ඔක්කොම ප්‍රථම සංඛ්‍යා නෙවෙයි මේ එකක ප්‍රථම සංඛ්‍යා නෙවෙයි ප්‍රථම සංඛ්‍යාවක් නොවන මේ ඉරට්ටේ මෙයත් ඉරට්ටේ ප්‍රථමක සංඛ්‍යාවක් නොවන ඔත්තේ සංඛ්‍යාව 1යි 3 9 විතරයි right ප්‍රශ්න අංක 5 කරා දැන් 6 ප්‍රශ්න අංක 6 ප්‍රශ්න අංක 6 කුඩාතම ප්‍රථමක සංඛ්‍යාව කොහොමද ප්‍රථම සංඛ්‍යා ටික ලියාගෙන යන්න දෙක තුන පහ හතනේ කුඩා ප්‍රථමක සංඛ්‍යාව දෙක කුඩාතම ප්‍රථමක සංඛ්‍යාව දෙක හරියද ප්‍රමිලක්කන් දෙක කුඩාතම සංයුත සංඛ්‍යාව කොහොමද සංයුත සංඛ්‍යාව පටන් ගන්නේ හතර
හය අට නමය දහය ඕමන කුඩාම සංයුත සංඛ්‍යාව හතර කුඩාම සංයුත සංඛ්‍යාව කුඩාතම සංයුත සංඛ්‍යාව හතර කුඩාතම සංයුත සංඛ්‍යාව හතර කුඩාම සංයුත සංඛ්‍යාව හතර right ප්‍රශ්න අංක 7 20ත් 30ත් අතර පිහිටි සංයුත සංඛ්‍යා ලියන්න 20ත් 30ත් අතර පිහිටි සංයුත සංඛ්‍යා විස්සත් තිහත් අතර විසි එක විසි දෙක විසි තුන විසි හතර විසි පහ විසි හය විසි හත විසි අට විසි නමය ටික තමා විස්සත් තිහත් අතර තියෙන්නේ හරිද ඔවැන් සංයුත සංඛ්‍යා ගැන සාධක දෙකට වැඩි ඒවා විසි එක ඔට්ටුයි විසි දෙකේ සාධක දෙකට වැඩි විසි තුන සාධක දෙක ප්‍රථමක සංඛ්‍යාව විසි හතරේ සාධක දෙකට වැඩි විසි පහේ සාධක දෙකට වැඩි විසි හයේ සාධක දෙකට වැඩි විසි හතේ සාධක දෙකට වැඩි විසි අටේ සාධක දෙකට වැඩි විසි නමේ සාධක දෙක ප්‍රථමක සංඛ්‍යාවක් ගණන් යහන්නේ විස්සත් විස්සත් තිහත් අතර පිහිටි සංයුත සංඛ්‍යා සංයුත සංඛ්‍යා මොනවද විසි එක විසි දෙක විසි හතර විසි පහ විසි හය විසි හත විසි අට විසි එක විසි දෙක විසි හතර විසි පහ විසි හය විසි හත විසි අට රයිට් ප්‍රශ්න අංක 8 ප්‍රථමක සංඛ්‍යාවක් වන එකම ඉරට්ටේ සංඛ්‍යාව කුමක්ද ප්‍රථමක සංඛ්‍යාවක් වන එකම ඉරට්ටේ සංඛ්‍යාව කුමක්ද ප්‍රථම සංඛ්‍යාවක ඉරට්ට සංඛ්‍යා එකයි තියෙන්නේ දෙකේ ලක්ෂණ විතරයි ප්‍රශ්න අංක 8 ඒ දෙකේ ඉලක්කම ප්‍රථමක සංඛ්‍යාව වලට අයිති එකම ඉරට්ටේ සංඛ්‍යාව දෙකේ ඉලක්කම right අපි අද පොඩක් අහගන්නකෝ ළමයි දශම පාඩම පටන් ගන්න මෙතනින් පස්සේ ඉරිද පන්ති ළමයටත් මේ අභ්‍යාස දෙක කරේ නැහැ වීඩියෝ එකක් දාන ඔක දැම්මේ නැති ඔයගොල්ලෝ ඉන්න හන්දා වීඩියෝ එක හදලා තියෙන්නේ හෙට දවල්ට බලන්න 24 4 අභ්‍යාසයයි 14 4 අභ්‍යාසයයි 14 5 අභ්‍යාසයේ හෝම්වර්ක් ටික 14 6යි හෝම්වර්ක් ටික වීඩියෝ එකක් දානවා ඒ වීඩියෝ එක බලලා අඩුපාඩු හදාගන්න 14 4යි 14 5යි 14 6ටයි හෝම්වර්ක් ටික සාකච්ඡා කරන වීඩියෝ එකක් දානවා ඒ වීඩියෝ එක බලලා අඩුපාඩු හදාගන්න කොහොමද ඒක කරගන්න පුළුවන් ගැතුස් සර් මේ වගේ වීඩියෝ එකක් දානවා ඒක දැම්මම අඩුපාඩු හදාගන්න මොකද රයිට් අපි දැන් තියරි පොතට යන්න නැත්නම් පන්තියට ටිකක් වැඩ කරගෙන අමාරු වෙනවා තියරි පොතට යන්න මේ පාඩම ටිකක් වෙලා යන පාඩම පටන් ගන්න. රයිට් මාතෘකා ලියන්න දශම සංඛ්‍යා මාතෘකා දශම
right මාතෘකාවට රතු පාටින් ඉරි දෙකක් අදින්න දිනේ ලියන්න 2021 හත්වැනි මාසේ 6 2021 හත්වැනි මාසේ 6 right දස විසියකේ හත්වැනි මාසේ 6 දශම මාතෘකාව පේන්න දැන් මෙතන හරින්නකෝ ඕගොල්ලෝ මාත් එක්ක මේ රූපය අදින්න ඉස්සෙල්ලා බෝඩේ බලා ගන්නකෝ මම මේ කරන්න වැඩි බෝඩේ බලන් ඉන්න මොකොත් කරන්න එපා බෝඩ් එක බලන් ඉන්න right දරුවනේ කොටු දෙකක් පළල කොටු දෙකක් පළල කොටු 10ක් දිග 1 2 3 4 5 6 7 8 9 10 ඍජු කෝණාශ්‍රයක් අද කොටු දෙකක් පළලයි 10ක් දිගයි. අමල ගාත ළඟ ඉන්නේ අතුස්සන්. හොඳයි. දැන් මේක පොඩි තීර වලට වෙන් කරන්න ඕන. තීර 10කට වෙන් කරන්න පුළුවන්. प्रति दहायकट व्यंकर पुलवा प्रति दहायकट व्यंकर पुलवा का देख तुम हत्र पहाय हत अट नमे दहाय राइट मैं एक पेत तक पार कर एक पेत तक पार कर लिया ना पाट कल कोटस पाट वंकर कोटस दशम लेस सॉरी भाग लेस भागया लेस दहाइने का है पाठ कल को भाग्या लिस्ट लिंग दहाइन लिखा है पाठ कल को दशम कर भाग्या कर दहाइन लिखा है पाठ कल को दशम कर लिया बोलवा थोड़ा कर लिया ना पाठ कल को दशम लिस दशम हम बिंदु आय दशम एक दशम बिंदु आय दशम एक प्रति दहाट कापला एक पेत्ता भाग्य दहाँ एक पेत्ता दशम कर बिंदुशम एक राइट आय पांगड़िया कदि देखा पालल दहायक दिग
පාංගිරියක් නැති දෙකක් පල්ලෑ 10ක් දිග පෙති ගහන්න සමාන පෙති වලට වෙන් කරගෙන යන පෙති තුනක් පාඩ කරන් right ඉතල භාගයක් ලෙස ලියන්න ඊට පස්සේ දශම විදියට ලියන්න ඉස්සලයට භාගයක් විදියට right කොට තුනක් පාඩ කරලා දෙනවා භාගයක් ලෙස 10න් 3යි පාඩ කරලා කොටස දහයෙන් තුනයි දශම සංඛ්‍යාවක් ලෙස පාඨ කළ කොටස දශම සංඛ්‍යාවක් ලෙස දශම සංඛ්‍යාවක් ලෙස बिंदु आय दशम तुण है हरियात राइट प्रश्नांक एक है प्रश्नांक एक पहाता एक एक रूप है प्रश्नांक एक पहाता एक एक रूप है पाठ कल कोटस පාඨ කළ කොටස දශම සංඛ්‍යාවක් ලෙස ලියන්න
ක්‍රමිලක්කයක කොටු දෙකක් පළල කොටු පහක් දිග ඍජුකෝණාශ්‍රයක් ඇති දෙකක් පළලයි පහක් දිග ඍජුකෝණාශ්‍රයක් ඇති දෙකක් පළලයි පහක් දිගයි right දැන් මේක දෙකට බෙදන්න स्नेहा तो पहाड़ पे था राइट दम में किन कोटास पाक पहाड़ कर तेरना पहाड़ कल कोड़ा सा दशम वाली इतने लिया लिया ना පාට කළ කොටස දශමවලින් දශම සංඛ්‍යාවක් ලෙස පාට කළ කොටස දශම සංඛ්‍යාවක් ලෙස ලියන උත්තරය කීයද කියලා පාට කළ කොටස දශම සංඛ්‍යාවක් ලෙස උත්තරය ලියන්න පාට කළ කොටස දශම කරාම කොච්චරද කියලා ලියන්න පාට කළ කොටස දශම සංඛ්‍යාවක් ලෙස කොච්චරද ඔමික ඔමික ඔයාගේ පිටි බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කළා දා බ්‍රැග්ග්‍රවුන්ඩ් එක අයින් කළේ පාට කළ කොටස දශම සංඛ්‍යාවක් ලෙස ඔක්කොම කොටස් 10යි පාට කළ දින කොටස් 5යි 10න් 5 කියන එක දශම කරාම 0.5යි දශම සංඛ්‍යාවක් ලෙස 0.5යි පාට කළ කොටස දශම සංඛ්‍යාවක් ලෙස 0.5යි ක්‍රමි ලක්කන් 2 කොටු දෙකක් පළල කොටු පහක් දිග ඍජුකෝණාශ්‍රයක් ඇති එක පහකට බෙදන්න විදිහ නැවත ඔක්කොම කොටස් 10 1 2 3 4 5 6 7 8 9 10 එකෙන් කොටස් 7ක් පාඩ කර අපාඩ කළ කොටස වගන්තියේ උත්තරය ලියන්න වගන්තිය ලියලා ලියන්න ඕන පාට කළ කොටස ලිය පාට කළ කොටස ඔගොල්ලෝ ටිකට් ගන්න පුළුවන් දැන් සත්යකට සමාජයකට ආවම සත්යකට හරි සමාජයකට ආවම ටිකට් ටික ගන්න පුළුවන් හොඳේ राइट योर या तुस्स पाठ कर ले कोड़ से दशम संख्या आप सलीरी योर या तुस्स ने पटा तामिला देना योर कर पाठ कर ले कोड़ से दशम संख्या आप ले से पाठ कर ले कोड़ से दशम संख्या आप ले से बिंदशम हाथ है हर या तो सर
බින්දශම 7යි. රයිට් ලස්සන හරියක් දාන්න. ඊට පස්සේ රෝම ඉලක්කම් 3. රෝම ඉලක්කම් 3 කොටු දෙකක් පළල කොටු පහක් දිග ඍජුකෝණාශ්‍රයක් අරින්. දැන් මැදින් දෙකට බෙදන්න. ඉස්සරහතාවයක් අදින්න රූලක් ඇතහැරිය කොටුවක්. කොටු දෙකක් පළල කොටු පහක් දිග ඍජුකෝණාශ්‍රයක් අරින්. මැදින් දෙකට බෙදන්න. පළවෙනි ඍජුකෝණාශ්‍රය සම්පූර්ණයෙන් පාඩ කර. පාංගෙඩියම පාට කර. පාංගෙඩියම පාට කර. ඊළඟට ඍජුකෝණාශ්‍රයෙන් පාම් පෙති 3ක් පාට කර. දැන් දශම කළ ලියන බල. පාට කළ කොටස දශම සංඛ්‍යාවක් ලෙස ලියන්න බලන්න. ඔක්කොම පාඩ කර ප්‍රමාණය සම්පූර්ණ පාන් ගෙඩියයි තව පෙති 3යි එන උත්තරය දශම සංඛ්‍යාවක් ලෙස පාඩ කළ කොටස දශම සංඛ්‍යාවක් ලෙස 1.3යි 1.3 හරියට සස පාට කළ කොටස දශම සංඛ්‍යාවට සම්පූර්ණ පාන් ගෙඩියයි කැලි 3යි 1.3යි රයිට් අදා ගන්න. රම ඉලක්කම් 4 සම්පූර්ණ පාන් ගෙඩියයි සම්පූර්ණ පාන් ගෙඩියයි ආයි සම්පූර්ණ පාන් ගෙඩියයි
ඉක්මන් කරන්න ඕනේ කොට දින වලට ආයිත් සම්පූර්ණ පාංගෙඩියයි ගේම් පඩිය පාංගෙඩිය ගේම් පඩිය පාංගෙඩිය රයිට් මේ පාංගෙඩියම සිරිදෝරිස් කනෝ සිරිදෝරිස් කනෝ මේ පාංගෙඩිය සිරිදෝරිස්ගේ බිරිද ආහාරයට ගන්න මේ ටික සිරිදෝරිස්ගේ දෝනිය ඇඳා සීලවති ආහාරයට ගන්න සීලවති සීලවති කොටස් හතරක් ආහාරයට ගන්න දැන් මේ ෆැමිලි එකේ කට්ටිය ඔක්කොම කොච්චර ආහාරයට ගත්තාද කියලා මෙන්න මේ පින්වතුන් ලියන්න ඕන ලියන්න බල ගෙදර කට්ටිය කොච්චර ආහාරයට අරගෙන තියෙනවද කියලා පඩංග රයිට් ආසාවෙන් කරන්න උනන්දුවෙන් උත්සාහයෙන් අඩේ කරාම කමන්ට වරදින්නේ නෑ ඔගුර 9 වසර අයියලක් කලින්න අතුස්සන බල 9 වසර අයියලක් කලින්නයි ඔයාලගේ 9 වසර අයියලක් වට අද රාත්‍රියේ 9ට තියෙනවා ඔන්ලයින් සම්මන්ත්‍රණයක් ප්‍රත්‍යක්ෂ පාඩම කියලා දෙනවා රාත්‍රියේ 9ට ඔයාලට ඒක ලින්කෙම එන්න පුළුවන් මොකද ඔයාලට ඒක ලින්කෙම රාත්‍රියේ 9ට ක්ලික් කරාම පාඩමට එන්න පුළුවන් නම් අක්කලයිලට කියන්න එන්න කියලා නොමිලේ කරන්න ඒත් කියන්නකෝ ඔය දුර බලාත් වල නෑ වෙන අයියලක් කලින් නෑ අතුස්ස ගාල්ල මාතර අම්බතර මොනරාගල අනුරාධපුරේ යාපනේ ඕනාක 9 වසරේ ආන්නේ යට ලීක යවන්න කොහොමද යවන්නේ අතස්ස කෝල් එකක් දීලා යවන්න හොඳ තෑග්ගක් ඒගොල්ලන්ට හොඳේ ඒරක් කියන්න රාත්‍රියේ 9ට එන්න කියලා රයිට් හරි පාට කළ කොටස භාගයක් ලෙස ලියන්න ඕන පාට කළ ඉවර අතස්ස ඉක්මනට කරන්න ඕන හොඳේ වෙලාව ගන්න බෑ ලියන පාට කළ කොටස දශම සංඛ්‍යාවක් ලෙස පාට කළ කොටස දශම සංඛ්‍යාවක් ලෙස රටිවර අදස හොඳයි අත් පල්ලයාද තා වෙලා ඕනේ අතොස්ස ම වෙලා දෙන්නම් කරන්න මම කරන්නකෝ පාට කළ කොටස දශම සංඛ්‍යාවක් ලෙස 1යි 2යි සම්පූර්ණ 2යි තව දශම 4යි උත්තරය 2යි දශම 4යි හරි අතොස්ස පාංගෙඩි 2යි දශම පෙති 4යි රයිට් අස්සන හරියද ලාස්ට් වන් ලාස්ට් වන් රයිට් රමි ලක්කන් 4 කොටු 2ක් පල්ල කොටු 4ක් දිග ඍජු කෝණාශ්‍රයක් අදි පටි වලට වෙන් කරන්න එපා එකපාර ඔක්කොම පාඩ කර පටි වලට වෙන් කරන්න එපා රයිට් ආයි කොටු දෙකක් පාල්ල කොටු හතරක් දෙක ඍජුකෝණාශ්‍රයක් අඳින්න එයත් පටි වලට වෙන් කරන පාඩ කරා ඊපස්සේ ආයි කොටු දෙකක් පාල්ල කොටු පහක් දිග ඍජුකෝණාශ්‍රයක් ගන්න එක 10ට බෙද
නමයක් පාඩ කරා. කොටස් නමයක් පාඩ කරා. පටන් ගන්න. ම පාට කල කොටස පාගඩි එකයි පාගඩි දෙකයි පාගඩි දෙකයි දශම හතයි දෙකයි දශම හතයි හරි අතුස හරි අතුසන් ලමු හරි අතුසන් වැරදි අතුස වැරදි අතුස වැරදි අතුසන් වඩ තමන් උත්තරය ආපු නැති අය වෙන උත්තරයක් ආපු අය අත්පල්ලා දාන්න හරි අතුස්ස හරි අය උත්තරය හරි අතුස්ස දෙක දශම හත හරි අතුස්ස दिल में आता उससे के कैमरा माइक ऑन करा माइक ऑन करा अरे दिल में देखा तो शाम आते आवे तो दिल में कोटा साते पहाड़ कर दे रहे के कोटा साते पहाड़ कर दे दिल में कनाकल कल बारा किया थी देखिए නමේ නම් මුදේ දෙක දශම හතේ ලියන්නේ මොකද ලියලා තියන්නේ දූලි උත්තරේ මොකද බලන්න කෝදිල් මේ කියන මුදේ කවුද ලගින්නේ කවුද අම්මා ඔන්න බලන්න මෙයා හරිද කියලා පාඩ කරන ඒවා පේන්නේ නැද්ද පාඩ කරන්න තේරෙන්නේ නැද්ද ඕ පාඩ කරන්න තේරෙන්නේ නැද්ද ධෝනි දිල්මි දිල්මි माइक ऑफ करने पा ऑन करांगे ऑफ करने पा
ඔයාට මේ පාඩ කරන්න තේරෙනවද? පාඩ කරන්න තේරෙනව? මම පොඩ්ඩයි ඉන්න. දිල්මි එක කොටුවක් පාඩ කරා දශම එකයි. හොඳයි. දෙකක් පාඩ කරා. දිල් අනික් කඩේ කතා කරන්න එපා. දිල්මි එක කොටුවක් පාඩ කරොත් දශම එකයි. හොඳයි දිල්මි. හා කියන්න. කොටු දෙකක් පාඩ කරා තින්. දශම දෙකයි කියන්න දිල්මි. කොටු තුනක් පාඩ කරොත් කොටු හතරක් පාඩ කරොත් දශම හතරයි. දැන් මෙතන පොඩි කොටු හොඳයි දිල්මි පොඩි කොටු. දැන් මේක පොඩි කොටුද සම්පූර්ණ එකක්ද? මේක පොඩි කොටුද සම්පූර්ණයෙන්ම පාඩ කරලාද? සම්පූර්ණයෙන් පාඩ කරාම දිල්මි එකයි. එතකොට සම්පූර්ණයම කීයක් තියෙද දිල්මි? දෙකයි. පුංචි කොටු එනවා කියපු දේ උත්තරේ දෙකයි දශම නවයයි. දිල්මි මේක නැත්තම් මේ ටික නැහැ. දැන් දිල්මි කොහොම ලියන්නේ? බිංදුව දශම නවය. ඔයාලට තේරුණාද? හරයිට්. හොඳයි අත බලලා දාන්න දිල්මි. ඔයාගේ අඩුපාඩුව හදාගන්න. කොබාල තව තේරෙන්නේ නැති අත උස්ස. ඔව් කවුද නම කියන්නේ? मर तेरने कऊ तेरन अतोसन नमक अंडको इरांदी तेरे कथाको इरांदी मई कौन कर ऑफ कर දිගටම ඔන්න එකේ තියන්න. අත ගන්න. අත ගන්න මයිකේ. රයිට් හරි. දැන් ආගෙන රන්දි. රන්දිට මේක තේරෙන්නේ නැද්ද පුතේ? ආ රයිට් හරි. අහ ගන්න. දැන් මෙතන රන්දි පුංචි කොටු කීයක් තියේ? 10න් මෙව 10ක් අරගෙන රන්දි बला गंड दहाया कर गे ना एक को टू अप आड़ करो दिन किए दहाये ने काय अप ये कर गे ने बाग मैं बाग दिए ने वा पुलवांग आलू तें दिया कपी कर गाने आलू का तावा दशम दशम कर लगे ना पुलवा इतना दहाये का टा बेदल लते रंगी एक कोटु आप पाठ करो दिन क्या ने बिंदु या दशम एक का एक माता का दिया कर बोलूँगा ना इरांदी कोटु देखा पाठ करो दिन बिंदु दशम देखा है कोटु तूने पाठ करो दिन है भाई दुए कोटु ओक्को में किया तीन नौने दहाया तीन नौन मैं बालन दें मेरे किया तीन माइक अप पार्ट कर लो डंकी ये हाँ तरह ने कहा दशम कर लगी यान दशम कराना बैया हुआ आटा होते है उन्हें दे ऐ बेरी कोड़ किया थी इन्होंने दाह गुड गर्ल गुड गर्ल गुड गर्ल दाह या थी इन्होंने मेरे का दशम करना पिता मत दान ने इतना कोड़ दुबे मांग कोटू පහක් පාඩ කරා කී උත්තරේ බින්දශම පහයි රයිට් එතකොට මම සම්පූර්ණ එහෙකුයි පුංචි කොටු පහකුයි පාඩ කරලා තියෙනවා එතන කියපු තේ උත්තරේ 1.5යි ගුඩ් ගර්ල් මම පුතේ සම්පූර්ණ කොටු තුනක් ගන්නවා මෙහෙම සම්පූර්ණ කොටු තුනයි තව දශම පහක් තියෙනවා කියපු තේ උත්තරේ
තුනයි දශම පහයි good girl good girl right එහෙනම් පැහැදිලිද right හරි කොහොමද තව කාර්ය තේරෙන්නේ නැත්තේ කතා කරන්න දැන් කරාම තේරුණා නම් ප්‍රශ්නයක් නැහැ දැන් මේ කරන රහන් ඉදාම තමන්ට තේරුණා නම් ප්‍රශ්නයක් නැහැ තේරුණ නැති ආත උස්සන් ඔකේ නපුතේ හන්දෑවේ නමයට ඔකේ නපුතේ කාටද තව තේරෙන්නේ නැත්තේ ඔකේ යන් කලින්ගානේ උත්තරේ 2.9 හොඳේ ඔකේ යන් තිස්සක තිබුණ නෑ නේ කනේ තිබුණද තිස්සක ප්‍රථමක තිස්සක ප්‍රථමක හොඳේ හොඳේ හරි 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 ඕ හරි හරි පුතේ හරි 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 ඒ තමිෂා ඔව් ඔව් පුළුවන් පුළුවන් තාම මම කතා කරන්නේ මේ ප්‍රාථමික අවස්ථාව විතරයි තේරුණා නේද විෂෝ තේරුණා පුතේ ඔව් තාම කතා කරන්නේ මේ මුල විතරයි ඉවර නෑ හොඳේ තව ගොඩක් තියෙන උගන්නන්න හොඳේ තාම මේ උගන්නන්නේ දශම පටන් ගන්න තැන විතරයි. තා ගොඩාක් උගන්නන්න තියෙනවා. රයිට් හරි. හොඳයි. අපි අලුත් ගානකට යනවා බලා ගන්නකො. හොඳට බලා ගන්න. අදින්න එපා. අවධානයෙන් ඉන්න. නේ ඔයගොල්ලන්ට සතුරුරි මං කෙලින් ගිරි ගන්න බර නේ නේ සුපිරියර ගාන දැක්කයි ගාන නැල්ලලලලලලලලල හරිද ඉරිෂියා කරන්න නැහැ හොඳේ මගේ කියලා ඉන්නවලු කොටු 10 10ක් අපි අදිමු 10 10ක් ඩොට් එකක් තියා 2 ඩොට් එකක් තියන්න 1 2 3 4 5 7 8 9 10 right දැන් මේ සම චතුරාර්ය සම්පූර්ණ කරන්න සම චතුරාර්ය දැන් වගේ පටි 10කට බෙද අඩි පටිය තියලා පටි 10කට බෙද ආසාවේ ඉක්මනට කරන්න හොඳේ ඉක්මනට අවශ්‍යයි අම්මල වඩා උදව් කරන්න තාත්තල වඩා උදව් කරන්න හිමින් අදිනාට වඩා උදව් කරන්න ඉක්මනට ඇද ගන්න අම්මල තාත්තල වඩා උදව් කරන්න අනිත් පැත්තට පටි අදින්න මේවා පේලි පේලි පිළියත් ඉක්මනට අදින්න right මං කරන්නේ
ලස්සනට අදින්න. Right. දැන් මේකෙන් අපි එක කොටුවක් පාඩ කරමු. එක කොටුවක් පාඩ කරා. එකක් පාඩ කරන්න. දැන් පාඩ කළ කොටස භාගයක් ලෙස කොටු ඔක්කොම 10 වරක් 10 100යි. කොටු 100ක් තියෙනවා 100n එකයි. පාට කළ කොටස 100n එකයි. පාට කළ කොටස භාගයක් ලෙස 100n එකයි. පාට කළ කොටස භාගයක් ලෙස 100n එකයි. लेन पहालिंग है रूला केरला पाट कल कोटस दशम लेस दशम लेस बिंदु दशम बिंदु एक है एक उन्हें को हम तो केला आने पाए एक का माता का दिया करना थे एक को हम केला आने पाए මේ 10n එක උනේ කොහමද කියලා අපි දන්නේ නැහැ නේ. cn එක උනේ කොහමද කියලා කොට මේක 0.i cn එකට කියන්නේ 0.01. ඒක මතක තියා ගන්න ඕන. 100කට බෙදලා එක කොටුවක් කියන්නේ 0.01යි. 100කට බෙදලා එක කොටුවක් 0.01යි. ඒක මතක තියා ගන්න ඕන. 100කට බෙදලා එක කොටුවක් 0.01යි. කොටු 100කට බෙදුවම බෙදන ගාන කොටු 100 නම් දශම තිතෙන් දකුණු පැත්ත ඉලක්කම් දෙකක් එන්න ඕන 100කට බෙදුවාම ඉලක්කම් දෙකක් දශම වලින් දකුණු පැත්ත ඉලක්කම් දෙකයි 10ට බෙදුවොත් ඉලක්කම් එකයි එන්නේ right ආයි තවයක් අදමු කොටු 10ක් දිගයි කොටු 10ක් පළල රජ කෝණාශ්‍රය සමදෘශ්‍යයක් ඇති කොටු 10ක් දිග කොටු 10ක් පළල සමදෘශ්‍යයක් ඇති හැමෝම දැන් පාටි 10කට වෙන් කරන ඉක්මනට 1යි මට අඩි පාටියක් නැතුවත් මම ඉක්මනට වෙන් කරනවා 2යි 3යි 4යි 5යි 6යි 7යි අටයි නවයයි දහයයි එක දෙක තුන හතර පහ හය හත අට නවය දහය අනිත් පැත්තට වෙන් කරනවා කයි දෙකයි තුනයි හතරයි පහයි හයයි හතයි අටයි නවයයි දහයයි right මේ පල්ලෙහා පෙළිය කොටු නමයක් පාඩ කර පල්ලෙහා පෙළිය කොටු නමයක් පාඩ කර පල්ලෙහා පෙළිය කොටු නමය ඉතල පාඩ කළ කොටස භාගයක් ලෙස ලිය
පල්ලෙහා පෙළේ කොටු 9යි පාට කළ කොටස භාගයක් ලෙස ලිය. පාට කළ කොටස භාගයක් ලෙස 109යි. පාට කළ කොටස භාගයක් ලෙස 109යි. එනම් පාට කළ කොටස දශම ලෙස दशम लेस दशम तीवड़ पास लखे नमी लखमलिया बिंदु आई नमे बिंदु आई दशम बिंदु आई नमे पाट कल को बिंदु आई दशम बिंदु आई नमे राइट पाट कल को बिंदु आई दशम बिंदु आई नमे राइट आयत अग्गाल दहायक दिगाई फोटो दहायक पल संतोष मेघाने पास इंटरवल अद्दीना कोटु दहायक दिग कोटु दहायक पल समतृषक दिन कोटु एकाई कोटु देकाई कोटु तुनाई කොටු 4යි කොටු 5යි කොටු 6යි කොටු 7යි කොටු 8යි කොටු 9යි කොටු 10යි ප්‍රශ්න අනිත් පැත්තට අදිනවා කොටු 1යි කොටු 2යි කොටු 3යි කොටු 4යි කොටු 5යි කොටු 6යි කොටු 7යි කොටු 8යි කොටු 9යි කොටු 10යි කොටු 10යි 10වරක් 10යි කොටු 100ක් තියෙනවා කොටු 100න් ඉස්සෙල් උඩ පෙළියම පාට කරා උඩ පෙළිය කොටු 10යි 10න් පාට කරා කොටු 10ම පාට කර. ඊළඟ පේලියෙන් කොටු 3ක් පාට කර. right ඉස්සරහට පාට කළ කොටස භාගයක් ලෙස ඊටse පාට කළ කොටස දශම ලෙස ලිය. මුලින්ම ලියන භාගයක් විදියට. පාට කළ කොටස භාගයක් විදියට ඉස්සෙල්ලා ලියන්නේ. पाट कल को भाग्यालिए दशम लिया दशम दिखा सीएम पांग पाट कल को භාගයක් ලෙස 100න් 13යි. ඒක හරියටොස්ස
සියෙන් 13 හරියයි right දශම ලෙස දශම දියවර පස්සේ දක්වන්න දෙකක් එන්න ඕනේ 1 3 0.1 1 3 හරියට උස 0.1 1 3 right හරි interval එක දෙන්නම් විනාඩි දෙකක් interval හරි එළිය බලලා අහස බලලා තරු බලලා විනාඩි දෙකෙන් ආපහු එන්න විනාඩි දෙකක් interval interval එක කරා ඉක්මනට එන්න ඕනේ අපිට අද වැඩ ගොඩාක් තියෙන කරන්න interval එක කරා ඉක්මනට නෑ හැමෝම යන්න interval එක ගන්න කැමරා ඔෆ් කරන්න ඕනේ ඉක්මනට ගිහිල්ලා එන්න interval එක කරගෙන इंटरवल हेमोम नगेटे की सर अन्नकल अन्न सर आदर अन्न की अन्न कौर तीन अन्न कोल पात अन्न
ළමයි වෙලාව හරි වෙලාව හරි එන්න ඉන්ටර්වල් ඉවරයි ට්‍රේන් ට්‍රේන් විවේකී අවසන් එන්න පුතේ දුවේ right යන අදවසේ දෙවනි ගාන පහත සංඛ්‍යා පහත සංඛ්‍යා ගණක රාව මත දක්වන්න පහත සංඛ්‍යා ගණක රාව මත දක්වන්න ප්‍රමිලක්කං එක 342 342 right කූරු 3යි 1යි 2යි 3යි ඉතර ආධාරකේ අදින්න ඕන එක කූරකට කොටු 2 ගානේ කොටු 2ක් පහත් කළා 1යි 2යි 3ක් පහත් කළා බාලින් මෙහෙම කොටු 2ක් කළා 32ක් තියෙනවා 1යි 2යි 3යි කොටු 3කට 15ෙන් अधिपति දැන් කොටු දෙකේ දෙකේ සමචතුරස්‍රයෙන් කරනවා කොටු දෙකේ දෙකේ සමචතුරස්‍රයෙන් කරනවා කූරු 3 1යි මැදින් අදින 2යි 3යි අපි ගණන කරමු කරා පළවෙනි වාරි කරේ කූරු 3යි පොඩි කඳිරි වරයත් උස්ස ලගින අමරතාතර පොඩ උදව් කරන්න හොදේ කෝරු 3යි දැන් ස්ථානීය අගය ලියන්න ඕන 1 ඒවා 10 ඒවා බිඳුව බිඳුව වැඩි වෙනවා 100 ඒවා තවයක් ආව නම් 1000 ඒවා 1 ඒවා 10 ඒවා 100 ඒවා 1 ඒ කූරේ බෝලරේ වැඩේනේ ඝනක 1 ඒ කූරේ ඝනක 2යි 1 ඒ කූරේ ඝනක 2යි दहाूर तेवनिया दहाूरे गणक हतराई दहाूरे गणक हतराई सीयकूरे गणक तुणाई सीयकूरे गणक तुणाई पाति प्रमिलक्कन देख प्रमिलक्कन देख हारदास पनस देख හාරදාස් 52 පළවෙනි වාරේ කරපු දේවල් මේ කරන්නේ හාරදාස් 52 හාරදාස් 52 දැන් ගණන් කරාමුවේ දක්වන්න ඕන මට කොටු නැතිද මම මේ කොටු ඇඳගන්න ඕකට කොටු තියෙනවනේ ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්නේ කොටු දෙකක් අල්ලලා 32ක් තියෙනවා කොටු තුනක් විතර පහලින් මම 32ක් තියෙනවා සෙදක යා කරනවා එක කූරකට එක ඉලක්කමකට කොටු දෙක ගානේ 2 4 6 8 කොටු 8ක් ඕන කොටු ගණන් කරන 1 2 3 4 5 6 7 8 1 2 3 4 5 6 7 8 තිතක් තියා ගන්නවා පල්ලෙහා තිතක් තියලා දැන් මේ ආධාරකේ අද ගන්නවා ආධාරකේ අඳිනවා आधार के देखे देखे कटूल रैंक करना कूरवादी को भाव हो कूरवादी ने हारी मैदी
ඊට පස්සේ ස්ථානීය අගය ලියන්න ඕන ඊළඟට ස්ථානීය අගය ලියන්න ඕන ඕම් වැඩ කිසි කෙනෙක් නිකන්නේ නැහැ ස්ථානීය අගය ලියනවා ස්ථානීය අගය ස්ථානීය අගය right මොනවද ස්ථානීය අගය ටික දැන් ලියලා ඉවරයි ළමයි ඉනාවි ඉන්න රෝසමල් වගේ ඉන්නවා වැඩි ඉවර කළා රෝසමල් වගේ ඉන්න සමහරු වැඩි ඉවර කළා right මටත් වේලුවක් කළා ඒගොල්ලෝ එක ඒවා 10 ඒවා 100 ඒවා 10 ඒවා බින්දු බින්දු වැඩි වෙනවා ඒගොල්ලෝ මටත් වේලුව ගන්න ඉඳගෙන හරිද එක ඒවා දහේවා සීඒවා දායවා එකේවා දහයවා සීඒවා දායවා එකේ කුර බෝල දෙකයි දාය කුර බෝල පහයි අදම ඔලුවක හොත් එක්ක ආවේ ඔලුවක මත උදුර මේගොල්ලෝ ඉනාවි ඉන දැක්කාම හරිද ප්‍රෝසමල් ටික ඉනාවි ඉන දැක්කම වාගේ මේ හිසේ අමාරුවත් හොද උන හරි සීඒ කුර බෝල නැහැ दाय पूरे बोला हाथ रहे कौन हरिया तो सर बेटा हरिया तो सर राइट लसन हरिया विषय कर रहे लसन हरिया विषय कर रहे राइट अरे रोविला कान तो ने देखा है दशमा हाय उन्हें बैठे देखा है दशमा हाय कोरु देखा है කෝරු දෙකයි මට රූල් නැහැනේ ඔයගොල්ලන්ට මයි ගැන දුක හිතනවත් ඇදිනේ මේ සර් නම් රූල් නැති සර් කෙනෙක් කියලා මේ සර් නම් ඇත්තමයි රූලක් ගන්න නැති මා දුප්පත් සර් කෙනෙක් මේ මිනිස්සයාට රූල් දෙකක් තුන කරන් දෙන්න ඕන කියලා හිතන ඇත මං ඒවා හරිම සතුටින් පිළිගන්නවා මනුස අධර්ණයෙන් ලැබෙන තෑග්ගක් වගේ මනුස අධර්ණ राइट अरे द अल्लाह लाला पार्टी के लिए काम होता है अभी मत दागा ही में वाइट बोर्ड पे है अभी मत दागा ही में हाय पाती है केल कौन लोग हैं तो अम्बे अनगिया पा राइट काइट वाइट लाइट नाइट राइट right කොහරි හරිද ඊට පස්සේ 2.6 එක කූරකට බෝල එක කූරකට ඝනක අදින්න එක කූරකට බේස් එකේ කොටු දෙකයිනේ කූරු දෙකට දෙවරක් දෙක හතරයි රූ තුනක් පහලින් ඩොට් එකක් තිබ්බා ඩොට් එකක් තිබ්බා 1 2 3 4 ඩොට් එකක් තිබ්බා ඩොට් එකක් තිබ්බා හඳා හරිද මැදිමුත් ඇඳා ඊළඟට කූරු අදින්න ඕන කොට තුනක් උස කූරක් මෙතනත් මැදින් කොට තුනක් උස කූරක් ඔය ටික ඇදලා ඉස්සෙල් ස්ථානීය අගය ලියන්නේ නැහැ වහගන්නකෝ දැන් ඊළඟ ඊගාට ටික තමයි වැදගත්ම ටික හොඳට අහගන්න මතක තියාගන්න එතකොට තියන දශමපතිත ඉස්සෙල්ලම හාන් ඉන්න ඉස්සෙල්ලම තියන දශමපතිත දශමදිත තියෙන්නේ කූරු දෙකක් මැද්දේ. හැබැයි පුතේ ඉස්කෝල් දි මේකට දශමදේ වෝ ටීචර් බානිනවා. ඒ වුණාට ඕගොල්ලෝ පුංචි ළමයි නිසා දශමදිත නොතිය කරන්න කියෝදී වරදින්න පුළුවන්. මේක නම් වරදින්නේ නැහැ. මීට ලොකු වෙයි වරදින්න පුළුවන්. ඒ නිසා මතක තියාගන්න ඉස්සෙල්ලම ටීචර් නොපෙනෙන දශමදිත තියාගන්න. කූරු දෙක මැදි තියන දශමදිත. හරි. ටීචර් කෝදී මේ මොකද්ද කියලා? ආ ටීචර් මේ ඩොට් එකක් ඇදලා කියලා. इलाकन ඉස්සෙල්ලාම ලිව්වේ 100නේ. ඒක මතකයිද උස්සන්? මේ ආධාරකයේ ලියනකොට
ඉස්සෙල්ලාම ලිව්වේ 100. ඒක මතකයි අතොස්ස. තාටරාල පොල්පරාල පච කියන්න එපා. පච ආච්චිල 100ල. කොහෙද? ඉස්සෙල්ලා ලිව්වේ හලෝ 1. 10 100. මාර බඩුනියර දැන් උගන්නන්නේ. මෙන්න. මේ ගණ කරාමුවේ ඉලක්කම් ලියනකොට ඉස්සෙල්ලාම ලියන්නේ අපි 1000නේ. ඒක මතකයි අතොස්ස. बिंदु बिंदु गणक आधार එකලියන්නේ දශම දෙතෙන් වම් පැත්තේ. එකලියන්නේ දශම තෙත්ෙන් වම් පැත්තේ. වම් පැත්තේ කියන්නේ බත් කරාත පැත්ත නෙවෙයි අනිත් පැත්ත. මේ බත් කරාත පැත්ත මේ අනිත් පැත්ත. මේ අත. මම මේ අතෙන් කරන්නේ මොනවද කියලා කියන්නේ නැහැ. මේ අතෙන් බත් කරනවා. හරි. මේ අතෙන් බත් කරනවා. මේ අතෙන් ජයසුරන් බවට බැට් කරනවා. संगकार बैट कर प्रियंत मुशुवारी बैट पुलंकर अर्जुन तुंगाई महिला जयवर्धन तवे मत बलांगण बलांगी बेरे बेर बोल कर කොමාරි ආව බෝලයක් මම දුන්න උඩ පැනන ෂොට් එක ෂාකට් එක උඩින් ගියා බෝලේ උඩින් ගිහලා වැටලා තියෙන බැලින්නම් බකින්නන් පැලස් එකටනේ බෝලේ උඩින් ගිහලා බකින්නන් පැලස් එකට වැටිලා බකින්නන් පැලස් එකට වැටිලා රජින එලිසබත් මහ රජින දවල් කෑම ගන්න කලින් වයින් බිබීදලා මටත් වෙච්ච වැඩේ එක මැච් එක එක බෝලේ ගහන්න අමුනේ राजकीय हमदाने मतक දශමතිතෙන් වම් පැත්තේ එක ලියන්නේ කොහෙද දශමතිතෙන් වම් පැත්තේ මෙන්න දශමිත වම් පැත්තේ ඉස්සෙල්ලා මේක එක වම් පැත්තේ අනිත් පැත්තට යනකොට 10 න් එක මෙයා එක දශමිත දකුණු පැත්තේ 10 න් එක මතක තියාගන්නවා තේරෙන්නේ නැහැ කියන්නේ පා තේරුම් ගන්න හොදේ මේක තේරෙන දෙයක් නෙමෙයි දශමිතෙන් වම් පැත්තේ එක දකුණු පැත්තේ 10 න් එක 10 න් එකේ කූරේ බෝල 6යි බෝල කියන්නේ ඝනක ඝනක 6යි එකේ කූරේ ඝනක 2යි එකේ කූරේ ඝනක 2යි ප්‍රමිලක්කම් 4 ප්‍රමිලක්කම් 4 124.5 124.5
කොටු දෙක ගන්න තමයි ගන්න. කොටු 2යි 4යි 6යි 8ක් ඕන. බේස් එක කොටු 8යි. 8ක් ගාලා පටන් ගන්නවායි රෝස මල්. තිතක් තිබ්බ කොටු දෙකක් ආයි පල්ලයට ගත්තා. දිගට කොටු 8යි. 1 2 3 4 5 6 7 8යි. පල්ලයට 8යි. රයිට්. හරි. කොටු දෙකෙන් දෙකට ආධාරකය ඇඳ ගන්නවා. රයිට්. මම ඉතින් එක අතකට මට අර මේ කවුද ලංකාවේ අර ක්‍රිකට් කට්ටිය තුන්දෙනෙක් ලංකාවට ආවනේ එංගලන්තේ ඉඳලා මට රක් ගහලා ඒක දැක්කම මට මාව මතක් වුණා. මට මයිගෙන දුකක් හිතුණා. අර ගියේ වෙද කවුද මුතේ ලංකාවට තුන්දෙනෙක් ආවනේ එංගලන්තේ ඉඳලා කවුද? කවුද දිමුත් කරුණාරත්න නෙමෙයි කවුද? මට නම් මතකත් නැහැ ප්‍රියන්ත පුෂ්පාර නෙමෙයි මේ කවුද මතක නැහැ. මතකයි ඔයගොල්ලෝ මතකයි අද උසල තුන්දෙනෙක් කවුද කියලා. ඉස්සලම් බෝලා දිනක මතකයි අතස්ස කොහමද පොළ ලෝක දිනේ ඉස්සල කොට බෝලා දිනේ වම්බුරාල ඉස්සලම ලියන්නේ එක එකඩක් කලින් තිත තිත තියන්න ඕන තිත තිත තියන්න ඕන තිත තිත දිනේ දකුණු පැත්තෙන් කූරක් ඇතුලේ වම් පැත්තෙන් කූරු තුනක් ඇතුලේ 1යි 2යි 3ක් ඇතුලේ මෙතන තිත ටීචර් අපේන්න නැති වෙන පොඩ්ඩක් තීරෝ තිත පොඩි රතිය රයිට් තිත දැන් තිත තියලා මුලින්ම ලියන ඉලක්කමක් තියෙනවා ඉස්සෙල්ලම ලියන්නේ 1 මෙතනින් ලියනවා 1 මතක හදලා මෙතන 1 ලියන්න ඕනේ කියන එක මෙතන 1 ලියන්න ඕනේ කියලා මතක හදස්ස 1 තතුස්සන මෙතන 1 ලියන්නේ දශම තිත ළඟම 1 ලියන්නේ මෙතන නෙවෙයි අයි පච්ච බොරු වලට තතුස්සනවා දේර දශම දිත ළඟම එක ලියන්නේ මෙතන නෙමෙයි අයියෝ කොහෙද හගින්නේ එක ලියන්නේ දශම දිත ළඟම වම් පැත්තේ ආසාවෙන් ඉගෙන ගන්න දශම දිත ළඟ වම් පැත්තේ එක ඊට පස්සේ බිංදුවක් වැඩි වෙනවා 10 තා බිංදුවක් වැඩි වෙනවා 100 අනිත් පැත්තට 10න් එක අනිත් පැත්තට 10න් එක 10n එක දැන් බෝල අඳිනවා බෝල කියන්නේ ගණක එකේ කූරේ ගණක 5යි එකේ කූර නෙවෙයි 10n එකේ කූරේ ගණක 5යි 10n එකේ කූරේ ගණක 5යි එකේ කූරේ ගණක 4යි ඊට පස්සේ 10 කූරේ ගණක 2යි ඊට පස්සේ 100 කූරේ ගණක 1යි 100 කූරේ ගණක 1යි ආසාවෙන් හරියට කරන්න ඕනේ ටික වෙලාවක් ගිහලා ඕගොල්ලන්ට ඕනේව කරන්න එපා උගන්නමු පිළිවෙලට වැඩේ කරන්න ඕන ඕවට උගන්නමු පිළිවෙලට වැඩේ කරන්න ඕන හොඳේ රෝම ඉලක්කම් 5 0.6යි 0.6යි right ඉලක්කම් 2යිනේ කෝරු 2යි පටන් ගන්න बिंदु दशम इलाका देखाई कोरु देखाई इलाका देखाई कोरु देखा कव्य वगे इलाका देखाई कोरु देखाई कव्य वगे इलाका देखाई कोरु देखाई गणक राम पोतट एकाई न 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 राइट कोरु देखाई डॉट देखा तिम्बा कोटु एकाई देखाई तुनाई हतर है कोटु हतर है वेदिं वेदुआ इट फसे मेहमा वेदुआ ना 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 मेहमा वेदुआ
स्थानीय आगे स्थानीय आगे लिया खाली पड़ी ऊपर मुखद दशम तीत मेत दशम तीत राइट मेत दशम तीर मत क्या मेत मैंने मेतन हमारो आत उत्साह आत उत्साह बला दशम मेतन तीन का दशम को पट पाल पचया मेन मेतन तीयने मेन मेतन तीयने तेरने आत मेतन तीन बाबा दशम आकाश को मे रोस मल कोहेदगी आकाश सुधु ओया कोहेद पुते इन्ने कोमे आकाश दरुआ आकाश ओया आकाश इधर पैरने गाद आकाश के लिए मात्रों दाह गुना राइट आकाश मिलावर ने मर आकाश का रंडू इन्द अरिदे अटराल पोलबराल सीएम बलो अदे दशम तीयने कूर देख मेदे इलाका देख मेदे निर देख मेदे दशम तीयन एक दशम दकन पेदे दरदूरे गणक दहाकूर अंत इलाकमें दहाकूरे गणक हाय तेरी रटा वल्लंकर अब तेका तेरी रटा वल्लंकर मुनवा दहाकूरे गनक हाय रोमिल हाय हरण तेरूंगा पहाई दशम तुनाई हतर पहाई दशम तुनाई हतर पहाई दशम तुनाई हतर पांगे पहाई पेदी तीस हतर पहाई दशम तुनाई हतर कूरु तुनाई बेसे कोटु देखा पालला एक कूर कट कोटु देखा गान देवरा तुना हाय कोटु देखाई तुनाई हतराई पहाई हाय कोटु हाय कोटु हाय राइट मैं कूर है ना मैं कूर है ना दशमति है ना बना नाश आए अरे आओ बोल दें दशमति है ना दशमति है ना कूर मोना कूर आत्रा तो बाला ना दशमति है ना पालवेनी कूराई देवेनी कूराई आतरे पालवेनी कूराई देवेनी कूराई आतरे में तरह दशमति है ना अरे नगोला ट्यूट के गणन तीय ना ट्यूट दाम हम बुनने आने समांग आते होमवर्क कर बोते गणन देन ना कने ट्यूट में जाती है दशम ट्यूट टे दून ना ट्यूट अलग ना आप हुए तो उससे ट्यूट अलग आप हुए नगे ना आपका टीन ना मां ट्यूट के देन ना यार जा नमस्ते देन ना होमवर्क कर बोते गणन टीका देन ना राइट दशम वम पे कूर ईगाट दहाकूर ईगाट सीएनकूर इकेकूर दहाकूर सीएनकूर इकेकूर दहाकूर सीएनकूर मेहटाम इकेकूर दहाकूर सीएकूर दहाकूर वमटन एक बिंदु बिंदु वैडी वेनो एक बिंदु अकाम दहाय बिंदु अकाम सीए वम पेट दुन एक
දහයෙන් එක තා බිඳුවක් වැඩි වෙනවා සීයෙන් එක බාගෙන්නේ දශම එකේ කූරේ බෝල පහයි දහයෙන් එකේ කූරේ බෝල තුනයි සීයෙන් එකේ කූරේ බෝල හතරයි රයිට් තනියෙන් කරගන්න තමන්ට විශ්වාසයක් තියෙන අතොස්ස මෙලිය තනියෙන් කරගන්න තමන්ට විශ්වාසයක් තියෙන අතොස්ස තවයක් කරමු රෝමි ලක්කන් හත රෝමි ලක්කන් හත තිස් හතරයි දශම බිංදුවයි පහ තිස් හතරයි දශම බිංදුවයි පහ රයිට් ළමෝ කුරු හතරයිනේ එකයි දෙකයි තුනයි හතරයි දශම තියෙන්නේ දෙවෙනි කූරයි තුන්වෙනි කූරයි අතරේ එකයි දෙකයි තුනයි අතරේ මෙතන දශමනේ මොකට බලන්න සාපේක්ෂව බලන්න දශම තියෙන්නේ කොහමද පළ තුන් දෙවෙනි කූරයි තුන්වෙනි කූරයි අතරේ මේ දෙවෙනි කූර මේ තුන්වෙනි කූර දෙකයි තුනයි අතරේ දශමදි දැන් වම් පැත්තේ පළවෙනි ලක්කම තමයි ඉස්සෙල්ලා ලියන්නේ එක ඒවා බිංදුවක් වැඩි වෙනවා 10 ඒවා දකුණු පැත්තට 10 න් එක ඒවා 100 න් එක ඒවා 10 න් එකේ කූරේ ගණක 5යි මරගෙන ගණක බෝල කියලා කියන්නේ හැමදේ ගණක ගණක 5යි 10 න් එකේ කූරේ ගණක නැහැ 100 න් එකේ කූරේ ගණක 5යි එකේ කූරේ ගණක 4යි 100 ේ කූරේ ගණක 3යි රයිට් ගණක 3යි කොහොමද තනියෙන් කරගන්න තමන්ට විශ්වාසයක් තියෙන අතොස්ස පහල දාන්නකෝ තමන්ට විශ්වාසයක් නැති අතොස්ස විශ්වාසයක් නැති අය තමන්ට හිටර පිට්ටයක් නැති අතොස්සන්නේ
හොඳ රත උස්සන්න තමට ෆිට් නැත්තම් හිතට අනේන් කරන්න මෙහෙම කවුරුවක් නැහැ හැමෝටම හිතට විශ්වාසයක් තියෙනවා රයිට් එහෙනම් ඔයගොල්ලෝ වෙන මේ වැඩ ටික කරලා තියන්න ඉරිද පන්ති ළමයින්ටත් දුන්නේ ඒවම තමයි ටියුට් එක කරන්න දෙනවා ඊළඟ සතියේ හොඳේ दशम पाठ में लिया गण पुत्र मते प्रश्न लिया ला गण करामु ऐंदा ला लास्ट उन्नड़ करन नो ना दहातुने एकाभ्यास है दहातुने एकाभ्यास है इंगावट धातु ने देखा अभ्यास है मैं का किया वाले तीस सत्रह दशम बिंदु आई पाह होंगे तो मैं का किया वाले दाहत्रह दशम तीस देखा ने में दाहत्रह दशम थुनाई देखा उन्हें बोले लिया का निश्चय है उसका तो कबार दावी नहीं था दाहत्रह दशम थुनाई देखा किया किया वाले होंगे थुनाई देखा दशम तुनाई देखिए रखिए वाने दे वारद करने पा दात्रय दशम तीस देखने में दात्रय दशम तुनाई देख मैं आखिए वाने पहाई दशम हैटा देखने में हायाई देख पहाई दशम हायाई देख पहाई दशम हायाई देख दात्र दशम तुनाई देख पहाई दशम हायाई देख मैं तो आलू तेंग अपनी हायाई देख रहा है देवाल बड़ा कहेगा तो मतक करेगा नो ना पिगाटी कर लेती है ना को अब ऐसे मालावल देखा दो ना फिर दुकान कर रहा हूँ ऐसा ला लास्ट टाइम तो ये वाले कर लेती है राइट फिर ना गाय लवन है अंगारू आज पांते ध्यान पे मु वीडियो कलिंग अभ्यास समय संख्या त्रिकोण संख्या वीडियो दीडियो बल उत्तर अरबाड़ा रईट अंगारवाद लसन वासना प्रार्थना अर्दवस वाले हेमोटम शुभरात्रि आई बंदर बेटाऊ